Waruni's Kitchen YouTube channel එකට අදත් ඔයගොල්ලෝ හැමදෙනාම ගොඩක් ආදරෙන් පිළිගන්නවා. අද මම ඔයගොල්ලෝ කියලා දෙන්න යන්නේ අමුද්‍රව්‍ය දෙකක් විතරක් පාවිච්චි කරලා ගොඩක් රසවත් වටලප්පමක් හදාගන්න විදිහ. ඉතින් මේ දවස්වල රටේ තියෙන වාතාවරණයත් එක්කලා කීයක් හරි අඩුවෙන් කෑමක් හදාගන්න තියෙනවා නම් ඒක ගොඩක් වටිනවා. ඒ නිසා බලමු මේ ගොඩක් අඩු වේදම් වටලප්පම කොහොමද අපි හදාගන්නේ කියලා. මම මුලින්ම කරන්නේ වටලප්පම සෙට් කරගන්න භාජනය ලෑස්ති කරගන්නවා. ඒකට මම භාජනයක් අරගෙන ඔයිල් ටිකක් ස්ප්‍රේ කරගන්නවා. මේ විදිහට තෙල් ටිකක් භාජනයේ ගාගත්තාම වටලප්පම තැඹුණාට පස්සේ ගොඩක් පහසුවෙන් ගලව ගන්න පුළුවන් අපිට. මම භාජනය ලෑස්ති කරලා මේ විදිහට පැත්තකින් තියනවා. මම මෙතන හොඳ කිතුල් හකුරු ග්‍රෑම් 250 කරගෙන තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ හොඳ කිතුල් හකුරු හොයාගන්නේ කොහොමද? හකුරු කැලක් මේ විදිහට අතින් අල්ලලා බලද්දී ඒක හොඳින් අතේ දිය වෙන්න ඕනේ, පොඩි වෙන්න ඕනේ. ඉතින් මම මේ ඔයගොල්ලෝ පෙන්නන්නේ හකුරු තිබ භාජනේ හොඳ හකුරු කන්න මේ වගේ ගොඩක් සොෆ්ට් එකට පහසුවෙන් හැන්දකින් සුරලා ගන්න පුළුවන් විදිහ තියෙන්න ඕනේ. මම දැන් කරන්නේ මේ හකුරු ටික මේ වගේ භාජනයකට දාගන්නවා. ඊළඟට හකුරු එකට වතුර මේසැඳි එකක් එකතු කරනවා. ඉතින් මේක පහසුවෙන් දිය කරගන්න ඕන නිසා තමයි වතුර එකතු කරන්නේ. වතුර නැති වුණත් මේක දිය වෙනවා. ඊළඟට මම කරන්නේ හකුරු එක ලිපෙන් තියලා අඩු ගින්දරේ මේ විදිහට හොඳින් දිය කරගන්නවා. ඉතින් ඔයා අද නම් මුලට මගේ වීඩියෝ එකක් බලන්න ඔයගොඩක් ආදරෙන් මගේ channel එකට පිළිගන්නවා. ඒ වගේම ඔයා මාව තම subscribe කරගන්න විතර මේ වීඩියෝ එකට පල්ලෙහාන් තියෙන රතු පාට subscribe button එක සහ ඒ ළඟින්ම තියෙන පුංචි bell icon එක click කරන්න. එතකොට මේ වගේ අලුත් වැදගත් වීඩියෝස් miss නොවී නරඹන්න පුළුවන් ඔයාට. හකුරු එක ලිපෙන් තියලා මේ විදිහට විනාඩි කිහිපයක් ඔයාදී ගොඩක් හොඳින් දිය වෙනවා. ඔයාලට පේනවා ඇති එක. ඔන්න දැන් හකුරු එක ඔක්කොම හොඳින් දිය වෙලා තියෙන්නේ. මම දැන් කරන්නේ හකුරු එක ලිපෙන් ඉවත් කරලා නිවෙන්න පැත්තකින් තියනවා. ඊළඟට අපිට මේකට අවශ්‍ය වෙන බිත්තර මම කරන්නේ බිත්තර මේ විදිහට කඩලා වෙනත් භාජනයකට දාගන්නවා. මම මෙතනදී ලොකු බිත්තර 4ක් පාවිච්චි කරනවා. ඊළඟට මම කරන්නේ මේ බිත්තර ටික මේ විදිහට බැලුන් විස්ක් එකකින් විස් කරගන්නවා. බිත්තර ටික විනාඩි කිහිපයක් මේ විදිහට හොඳින් මිශ්‍ර කරගන්න ඕනේ. ඒ වගේ මේ වෙද්දී අපේ හකුරු මිශ්‍රණය හොඳින් නිවිලා තියෙන්නේ. මම දැන් කරන්නේ දෙක කරගත්ත හකුරු එක බිත්තර එක දාගන්නවා මේ විදිහට. ඊළඟට මම කරන්නේ බිත්තර සහ හකුරු මිශ්‍රණය දෙක මේ විදිහට හොඳින් මිශ්‍ර කරගන්නවා. විනාඩි කිහිපයක් මේ විදිහට හොඳින් මිශ්‍ර කරගන්න දෙකම. ඊළඟට මම කරන්නේ වටලපම් මිශ්‍රණය සෙට් කරගන්න භාජනයට මේ විදිහට මාරු කරගන්නවා. ඊළඟට වටලපම් එක මෙන්න මේ විදිහට හොඳින් උඩින් කවර් කරගන්න ඕනේ. ඉතින් ඔයාලට ෆොයිල් එකක් නැත්නම් කෙසෙල් කොලයක්, එහෙම නැත්නම් වැක්ස් පේපර් එකක් පාවිච්චි කරන්න පුළුවන්. හොමාලේ ඇතුළට නොයන්න හොඳින් කවර් කරන්න. එහෙම නැත්නම් වටලපම් එක දිය ගතියට එනවා. ඊළඟට මම කරන්නේ මේ වටලපම් එක සාමාන්‍ය එකක් විදිහටම හොඳින් තඹ ගන්නවා. ඉතින් මේක අපි සාමාන්‍ය විදිහට හදන වටලපමක් තරම් ගොඩක් වෙලා තඹන්න ඕනේ නැහැ. විනාඩි 30ක් වගේ තඹපුවාම ප්‍රමාණවත්. ඉතින් මෙතන මම ඒ විදිහට තඹගත වටලපම අල්පේ නැති හරිම ලස්සන පැණි පාටකට තියෙනවා කියලා මේ විදිහට වටලපම මැදට කෝරක් ගහලා බලන්න. ඒක තෙත නැතු වෙනවා නම් හොඳින් තැම්බිලා තියෙන්නේ. ඊළඟට වටලපම හොඳින් නිවුණාට පස්සේ පැය 2ක් විතර මම ෆ්‍රිජ් එකේ දාලා තියෙනවා. ඉතින් මෙතන මම ෆ්‍රිජ් එකෙන් එළියට ගත්ත වටලපම ඔයාලට පේන ටික හරිම ලස්සන පාටකට තියෙනවා කියලා මම දැන් කරන්නේ මේක ප්ලේට් එකකට මාරු කරගන්නවා. ඔයාලා දකින්න ඇති හරිම පහසුවෙන් වටලපම ගැලවිලා ආවා කියලා. ඊළඟට මම මේක කපලා පෙන්නන්නම් ඇතුළ කොහොමද තියෙන්නේ කියලා. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති වටලපම ඇතුළේ ලස්සනට හිල් හිල් වගේ තියෙනවා. ඒ වගේම හිල් ඇතුළේ පැණි පිරීලා තියෙනවා හරිම ලස්සනට. ඒ වගේම තමයි මේ වටලපම සාමාන්‍ය වටලපමකට වැඩිය හොඳ තද ගතියක් තියෙනවා. හොඳින් කෑලි කපලා අතට ගන්න පුළුවන් මට්ටමට හොඳින් තියෙනවා. ඉතින් මේ වටලපම සාමාන්‍ය පොල් කිරි දාලා හදන වටලපමක් විදියටම ගොඩක් ලස්සනට රසට තියෙනවා. ඒ නිසා අනිවාර්යෙන් මේ රෙසිපි එක try කරලා බලන්න. ඔයගොල්ලෝගේ යාළුවන්ටත් බලන්න මේ වීඩියෝ එක share කරන්න. අපි මේ වගේ තවත් අලුත් වැදගත් රසවත් වීඩියෝ එකකින් ආයේ හම්බ වෙමු.